समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्ग मोक्षदं धम्मस्सवන कालो अयं भदन्ता धम्मस्सवන कालो अयं भदन्ता धम्मस्सवන कालो अयं भदन्ता नमो तस्ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සම්මාදිට්ඨින් හම්බික්කවේ ද්වං වදාමි අතිබික්කවේ සම්මාදිට්ඨි සාසවා පුඤ්ඤ භාගියා උපදිවේපක්ඛා අතිවික්කවේ සම්මාදිට්ඨි අරියා අනාසවා ලෝකුත්තර මග්ගංගාති net සද්ධර්ම දේශනා ඔස්සේ ධර්ම දේශනාවන් ශ්‍රවණය කරන ප්‍රිය කරනු ලබන අනුග්‍රහක බෞද්ධන් ප්‍රමුඛ මේ මොහොත අපට සාම් දීම සඳහා ඉඩකඩ වෙන් කර තිබෙන්නා වූ සදහැබර පින්නතුනි අද ධර්මානුශාසනාවේ සදහැවර අනුග්‍රහක දායකත්වයන් නිට්ටඹුව රම්පගුණගම C.D.3 ඉරක් 11 හි පදිංචි ගාමිණී කාර්යවසම් මහතා ඒ වගේම අලව්ව මහරච්චිමුල්ල දෙල්ගහමඩම පදිංචි විශ්‍රාමික විදුහල්පති සාමවෙනිසුරු සුනිල් සමරවික්‍රම මහතා දියණිය චන්ද්‍රිකා ජයසිරිපුර සමග ධර්මා සමරවික්‍රම වජිරා සමරවික්‍රම අයිරංගනී සමරවික්‍රම රෝහිණී සමරවික්‍රම සහ නන්දනී කුමාරි සමරවික්‍රම යන පින්නතුන් ඒ වගේම රුවන්පුර 498න් 1A නිවසේ පදිංචි සරණා සේනාරත්න මෑණියෝ අනුග්‍රහක දායකත්වයේ දරනවා. ඒ වගේම ඇමරිකාවේ ලාස් වේගස් නුවර වාසය කරන සුමිත්‍රා කළුතර මහත්මිය යන අය විසින් සදහැවතුනි ධර්මදේශනාවන් පැහැදිලි කරමින් අපි පසුගිය සතිය තුළ සංස්කාරයන්ගේ අනිත්‍ය පිළිබඳව පැහැදිලි කරමින් ලෝකයා දැසින් දකින අනිත්‍ය වෙනුවට දුකින් මිදීම සඳහා නුවණින් දැකිය යුතු අනිත්‍යක් බුදුරු අදහරලා තිබෙන බවත් එය අප ධර්ම ශ්‍රවණයකට තේරුම් ගත යුතු බවත් අවධාරණය කළා. ඒ පිළිබඳව තවදුරටත් කරුණු පැහැදිලි කිරීම අදාළ කරුණු පැහැදිලි කිරීම ඉදිරියේදී කරනවා ඇති. ඒ සඳහා අවශ්‍ය වන්නා වූ තවත් කරුණු පැහැදිලි කිරීමකට අද මා සූදානම් වෙනවා. සාමාන්‍යයෙන් පාසල් අධ්‍යාපනයේදී තමයි අපි සම්මාදිට්ඨිය ඉගෙන ගන්න. ඒකට අපි කියන්නේ යහපත් දැකීම කියලා. ධර්ම ශ්‍රවණය කළේ නැත්නම් ධර්මයේ ගැඹුරට හේතු හෙව්වේ නැත්නම් මෙතනින් එහාට මේ පිළිබඳව ජීවිත කාලය පුරාමවත් මොනම අවබෝධයක්වත් ලබා ගන්නේ නැහැ. නමුත් මෙහි ආකාර කීපයක් තිබෙන බව ත්‍රිපිටකය පරිහරණය කරන අපට තේරෙනවා. විතරක් නෙවෙයි ඔබට ලබාගත් ජීවිතය තුළ දුකින් මිදුණු ජීවිතයක් ගත කරන්න ඕන නම් පැමිණිය යුතු සම්මාදිට්ඨියකුත් මෙහි පැහැදිලි කරලා තිබෙනවා. මේ පිළිබඳව තිබෙන හොඳම පාඩයක් තමයි මහාචත්තාරිස්සක කියන සූත්‍රයේ සඳහන් වෙලා තිබෙන මාව පුටා ගන්න ලැබුවේ. ඒ සූත්‍රය සම්පූර්ණයෙන් පැහැදිලි කරන්නට නෙවෙයි වෛද්‍යරියට පැහැදිලි කරන්නේ. නමුත් මේ පිළිබඳව ඉඟියක් ලබා දෙන්න මම මේ සූදානම් කරන්නේ. මේ සමාජය විවිධ විදිහට බුදුන් වහන්සේ බෙදන ලබනවා. තීනිමානි බික්කවේ පුද්ගලානි. පුද්ගලයෝ 3 දෙනෙක් ඉන්නවා කියලා 3 කොටස් 100 ගණනක් තියෙනවා. 4 කොටස් 100 ගණනක් තියෙනවා. අනේ වගේ මමත් මේ සමාජයේ මිනිසා ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි මිනිසා සොකීය දර්ශනේ නැත්තම් චින්තනය අනුව නැත්නම් ඔහු කරන කියන කාරණා අනුව දිට්ඨි 3ක් යටතේ කොටස් 3කට බෙදන්න කැමතියි. ඒ බෙදලා ඔබ මේවෙන් කොතනද ඉන්න කියන කාරණාව පැහැදිලි කරමින් අදාළ තැනට එන්න. බුදුන් වහන්සේ වදාළ මේ මා පැහැදිලි කළ පාඩේ තිබෙනා වූ තැනට එන්නේ කොහොමද කියලා කියන්න කැමතියි. පළමුව මේ පාඩේට නැති දෙයක් මා කියනවා. ඒකට කියනවා නියත මිත්‍යා දෘෂ්ටි කියලා. නියත මිත්‍යා දෘෂ්ටි කියන පදේ තේරුම සිතරේන හැම දෙයක්ම ක්‍රියාත්මක කරන ඇරුණාම ඒකේ හරි වැරදි හොඳ නරක යහපත අයහපත තෝරාගන්නේ නැහැ කියන එක.
ඒ කියන්නේ ඒකෙන් කියවෙන්නේ පෙළව පරලොව පින් පව් යහපත අප නීති අවනීතිය සාධාරණ ආස්තරණය මොකක්වත් නැහැ. එන හැම එකක්ම Tamanට රුචි පරිදි. එතකොට ඒයින් ඒකට කියනවා දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය කියලා. ඒකේ විපාක කියන එක විශ්වාස කරන්නේ නැහැ. ඒ නිසා ඕන දෙයක් කරනවා. දානේ, යාගේ, පුද පූජාවන්ගේ විපාක කියලා දෙයක් විශ්වාස කරන්නේ නැහැ. මවට උපස්ථාන කළා කරදරක කියලා විශ්වාස කරන්නේ නැහැ. පින්පව් විශ්වාස කරන්නේ නැහැ. මෙලොව පරලොව විශ්වාස කරන්නේ නැහැ. බුදුන් රහතුන් පහළ වෙනවා කියලා විශ්වාස කරන්නේ නැහැ. භූත ප්‍රේත ආදී ඕපපාතික උත්පත්ති මේවා පිළිබඳව උන්ට විශ්වාසයක් නැහැ. මෙන්න මෙසේ පව්පින් පිළිබඳව විශ්වාසයක්වත් නැතිකම නිත මිත්‍යා දෘෂ්ටිය කියන පදයෙන් හඳුන්වනු ලබනවා. නිත මිත්‍යා දෘෂ්ටියෙන් ලෝකේ පුරා ඉන්නත් පුළුවන් බුදු සමය තුලත් ඉන්නවා. බෞද්ධ කියලා පරම්පරාවෙන් බෞද්ධ වුණාට. දැන් අපි හොරකම් කරන්නේ නැහැ කියලා හොරකම් කරනවා නම් බොරු කියන්නේ නැහැ කියලා බොරු කරනවා නම් ගසා කන්නේ නැහැ කියලා ගසා කරනවා නම් මෙබඳු පාපී ධර්මයන් කරනවා නම් ඒකේ තේරුම ඒකට Tamanට ලැබෙන ලාභය ගැන බලනවා විනා ඒකට ලැබෙන නීත්‍යානුකූල දඬුවම අහුණාම ඒ වගේම හදවතින් Tamanට හම්බ වෙන පශ්චාත්තාපයේ විශ්වාස නොකරන එකනේ අර කරන්නේ. ඇත්ත වශයෙන්ම පව්පින් විපාක විශ්වාස කරනවා නම් කෙනෙකුට මේ සමාජයේ හොරබරු වංචා කරන්න බෑ. මොකද Tamanට චේතනාව විසින් දඩුවම් දෙනවායි කියන එක. ආපහු දඩුවමක් විපාකයක් එනවායි කියන එක. කර්ම හේතු විපාක ඵල. ඒක විශ්වාසයක් නැති එකට බෞද්ධ කියන්න බෑ. මෙන්න මේව සමාජයේ නියත මිත්‍යා දෘෂ්ටි කියලා කොටසක් ඉන්නවා. මෙන්න මෙතෙන්ට වඩා හොඳ කල්පනා ශක්තියක් තිබෙන අයට බුදුන් වහන්සේ වදාරලා තිබෙනවා දසවස්තුක සම්මාදිට්ඨිය කියලා එකක්. එහෙම නැත්නම් අපි එකට කියනවා කම්මස්සකතා සම්මාදිට්ඨිය. භවගාමී සම්මාදිට්ඨිය. භවයේහි සුගතිගාමී පැත්තට යන්න පුළුවන් සම්මාදිට්ඨිය කියන එක. තවත් වචනකින් මම කියනවා පෘථග්ජන භාවයේ සතු සම්මාදිට්ඨිය. මේ සමාජයේ තේරුම් ගන්න ඕන මෙන්න මෙතන තමයි බහුතරයක් ඉන්නේ කියලා. බහුතරයක් කිව්වම පව්පින් විපාක විශ්වාස කිරීම යටතේ පංචශීලයේ සිට උපසපන් සීලය දක්වා ඉන්න හැම දෙනාටමත් අපි තාමත් පෘථග්ජනයි කියලා කියනවා නම් ඔවුන් ඉන්නේ සම්මාදිට්ඨියේ. එහෙම නැත්නම් වචනෙන් එහෙම කිව්වට සම්මාදිට්ඨියවත් නැති වෙන්න පුළුවන්. ඒක තබා ගන්න. එතකොට ඒක විශ්වාස කරන විදිහ කොහොමද? ඒක පෙන්නනවා අර හේතුඵල ක්‍රියාපතික්‍රියා විශ්වාස කරනවායි කියන එක. ඒ කියන්නේ හොඳ ක්‍රියාවකට හොඳ විපාක නරක ක්‍රියාවට නරක විපාක කියන එක විශ්වාස කරනවා නම් ඒ පුද්ගලයා හොඳ ක්‍රියා කරන්න බලනවා. නරක ක්‍රියා කරන්න කැමති වෙන්නේ නැහැ. අපි හොඳ නරක කියන කාරණා සම්මත මට්ටමිනුත් ගන්න පුළුවන්. අපිට නීත්‍ය මට්ටමින්, නීති අනුකූල මට්ටමින්, බුදුදහමේ සඳහන් පව්පින් මට්ටමින් ගන්නත් පුළුවන්. එතකොට පව්කම් සහ දුක් විපාක Tamanට මෙලොව සහ පරලොව වශයෙන් අර මනසාචේ පදුට්ඨේන බාසතිවා කරවතිවා තතෝනං දුක්ඛමන් වේති. දුෂ්ට වූ මනසෙන් යමක් කළත් ඒකට දුක Taman පසුපස එනවා කියන එක විශ්වාස කිරීමෙන් දුකට අකමැති බැවින් දුක් විපාකයට අකමැති බැවින් පවු නොකරන බව කියන ඒක තමයි මේ දසවස්තුක සම්මාදිට්ඨිය කියලා කියන්නේ. එතකොට ඒ පිළිබඳව ධර්මයේ සඳහන් වෙන කරුණක් තියෙනවා. කම්මස්සකතා කියන වචනේ තේරුමත් කර්ම විපාක විශ්වාස කරන බැවින් එතකොට හොඳ කර්ම කරන්නේ හොඳ විපාක නිසා. නරක කර්මයෙන් බැහැර වෙනවා. අන්න එහෙමයි ඒක කාරණාව ගන්න වෙන්නේ. අන්න වර්තමාන සමාජයේ අපේ බෞද්ධ පින්තුන්ගේ තේමාවටපත් වෙලා තියෙන පින් කරන්න ඕන කියන එකනේ. පින් කරනවා කියන එකේ තේරුම යහපතක් කරනවා කියන එක. ශාසනය වෙනුවෙන්, මව වෙනුවෙන්, පියා වෙනුවෙන්, අසරණ අය වෙනුවෙන්, අංග විකල අය වෙනුවෙන්, මන්ද බුද්ධික අය වෙනුවෙන්, ගම් අතුරේදී නායාමේදී ආදී කාරණාවලදී උදව් කරන එක කවුරුත් අයහපතක් කියන්නේ නැහැ. අනිබඳු ඒ ක්‍රියාකලාප කිරීමේදී මට මේකට මේ විපාක ලැබෙන්න ඕන කියලා කරනව නෙවෙයි. මතක තබා ගන්න ඕනේ ඒ කාරණාවත්. කරන්න ඕන කාරණාව විපාක ලැබෙන්න ඕන කියලා කරනව නෙමෙයි. නමුත් විපාකෙ හිමි වෙනවා. ඒ අනුගත කල ඒක විශ්වාස කරනවා. එතකොට Tamante එකෙන් අයහපතක් වෙන්නේ නැහනේ. ඒ අයහපතක් වෙන්නේ නැති තත්වය තුළ තමයි මේ කාරණාවට එකඟ වෙන්නේ. අනේ ඒ තත්ත්වයන්දී අපිට ගන්න ඕන ධර්මයේ සඳහන් මේ කරුණු පිළිබඳ විශ්වාසය අඩංගු පෙළක් තියෙනවා. ඒ පෙළට තමයි දසවස්තුක කියලා කියන්නේ. අන්න ඒ පුද්ගලයා එතකොට දානය කියන වචනේට යහපත් විපාක තියෙනවා කියලා විශ්වාස කරනවා. පුද පූජා යාග හෝම. යාග හෝම කියන ඒවා වෙනත් සමයන්හි පවතිනා වූ බලිතොවිල් කියලා ගන්න එපා. බුදු සමයේ පවතිනවානේ ඔය යාග කියන වචනේ කතා කරනවා ඔය. මව්පියන් වෙනුවෙන් කරන කාරණා නැත්තම් අපි ගන්න පුද පූජා ගත්තාම ඒවා යාග ගන්න මහා යාග කියලා තියෙනවා. අර සතුන් මරණ යාග නෙමෙයි බුදුන් වහන්සේ අනුදැනව දාලා වූ
ඒ වගේම පුද පූජා, බෝධි පූජා හරි මවට කරන පිදීම හරි ගුරුවරයාට කරන පිදීම හරි පුද කියන්නේ ඒකනේ. පුද සත්කාර කියන්නේ සැලකිලි කියන එක. ඒ වගේ දෙයක් හොඳ හිතින් කරපුවාම හොඳ චේතනාවෙන් ඒකට හොඳ විපාකයක් හමු වෙන්න පුළුවන්. ඒ වගේම තව එකක් තියෙනවා. අන්න එතන තියෙනවා අර පින්පව් කියන කාරණාව. කුසල කියන වචනේ යොදන්නේ එතෙන්ට පින්පව් දෙකේ විශ්වාසයක් තියෙනවා කියන එකේ තේරුම පවෙන් බැහැර වෙනවායි කියන එක. යහපත් දේවල් කරනවායි කියන එක. ඒ වගේම එතන තවත් සාම තියෙනවා. අර මව්පියන් කියන එක විශ්වාස කරනවා. ඔවුන්ට අපෝපස්ථාන කරපුවාම ඒකට ලෝකෙන් ප්‍රශංසාව වගේම Tamanට ආස්වාදයක් සමග විපාකයක් හිමෙනවා කියන එක තේරුම් ගත්තාම එනම් මව්පියන්ට හිරිහැර කරන්න ගහන්න බනින්න ලෑස්ති වෙන්නේ නැහැ. එහෙම කරනවා නම් ඔහුට පෞප්‍ය විපාක විශ්වාසය නැහැ. ඒ වගේම ඇහැට නොපෙනුනත් බුදුරු හිලි කරවා දාරන්නා වූ මේ පිනෙන් පවෙන් පරලෝ යමක් මෙලොව පරලොව. මෙලොවක් ඇත පරලොවක් ඇත කියන එකේ තේරුම ඒකයි. කර්ම විපාක විශ්වාසනේ. මෙලොවක් නම් මෙලොව කරන කර්මයන්ගේ විපාකේ තමයි පරලොව කියන්නේ. ඒක මෙලොව පරලොව විශ්වාස කරනවා. ඒ වගේම තවත් විශ්වාස කරන දෙයක් තමයි ඇහැට නොපෙනෙන උත්පත්තියක් පිළිබඳව. දැන් බුදු සමේ ඕපපාතිකෝ හෝති කියලා පෙන්නනවා අනාගාමි බබලෝ ඉපදුනහම. ආපහු මෙහෙන්නෙත් නැහැ. නමුත් ඕපපාතික උත්පත්තියක් කියලා. එමත් නැත්නම් සමාජයේ පැහැදිලි කරනු ලබනවා මේ ඝන කයකින් නැත්නම් මෞකුසකින් විතරයකින් ආදී අණ්ඩජ දලාබුජ සංසෝධද කියන වචන තුනට අයිති නැති මෙයාමත් සමග මනෝමය කයකින් ජීවත් වෙන പ്രേත භූත දේව බ්‍රහ්මාදී කොට්ටාස වලට ඕපපාතික කියලා. අපිට පෙනෙන්නේ නැහැ. අපි සත්තු කියලා දකින්නේ අපේ හැට පෙනෙන රූප සායන විතරයි. නමුත් බුදු සමේ හැර නොපෙනෙන ලෝකයක් ගැන විස්තර කරනු ලබනවා. එතකොට ඒ වගේ ඕපපාතික උපදිනා සත්වයක් පිළිබඳ විශ්වාස කරනවා කියන එකකුත් පැහැදිලි කරනවා. ඒ වගේම අපට නොපෙනෙන දෙයක්, අපට නොතේරෙන දෙයක්. අපි සැප හොයනවා ඉන්ද්‍රිය ගෝචර සැපතින් කාලා බීලා ඇඳලා ඉන්න. නමුත් බුදුවරු පැහැදිලි කරලා දානවා ඊට එහා ගිය සැපතක් පිළිබඳව. අපි දන්නේ ලෞකික සැපත පමණයි. බුදුවරු පැහැදිලි කරනවා ලෞකිකයේ 16න් එකයි ලෝකෝත්තරයේ 16න් 15යි. මිනිසාට ජීවිතය තුලම ලෝකෝත්තරය ලබා ගන්න පුළුවන් කියන එක. අන්න එහෙම බුදුවරු පැහැදිලි කරන ධර්මතා පිළිබඳ විශ්වාසය කරනවා කියන එක තමයි බුදුන් පහතුන් විශ්වාස කරනවා. බුදුවරු ලෝ පහළ වෙනවා කියන එක මේ අපිට හොයාගන්න බැරි දෙයක් පැහැදිලි කරනවා කියන එක යුගයකදී එතකොට බුද්ධෝත්පාදයේ සහ බුදුන් හෙළි කරන ධර්මයේ පැහැදිලි කරනවා. දැන් ඔය ඒක බුක්කලෝ බික්කවේ uppajjanti uppajjamaano කියලා සඳහන් කරනවා ඒක ධම්මපාලියේහි බොහෝ ජනයාට හිතසුව පිණිස මේ ලෝකේ එක පුද්ගලයෙක් පහළ වෙනවා. තථාගතෝ අරහං සම්මා සම්බුද්ධෝ. අන්න තථාගතවරු පහළ වීමේදී එතෙක් මිනිසාගේ ගමන් මඟ වෙනස් කරනවා. එතෙක් මිනිසාගේ ගමන් මඟ පවපින ධානය ඔස්සේ භවගාමී. බුදුවරයෙක් පහළ වීම තුළ ගමන් මඟ භව නිරෝධගාමී වෙනවා. මෙන්න මේ විදිහට මේකෙන් පෙන්වනු ලබන්නේ ওই වර්තමාන සමාජයේ අපිට මව්පියන් ගුරුවරුන් පූජ්‍යපක්ෂයේ උගන්වපු පව් කරන්න එපා දුක් විපාක පින්දහම් කරන්න කියන චේතනාව. අන්න ඒකට තමයි අත්තිබික්කවේ සම්මාදිට්ඨි මහණේ සම්මාදිට්ඨියක් තියෙනවා. සාසවා කෙලෙස් සහිතයි. පුඤ්ඤ භාගියා පින් විපාක සහිතයි පිනට නැඹුරුයි. ඒ වගේම කර්ම විපාක උපදි වේපක්කා. උපදි කියන්නේ සාමාන්‍යයෙන් දුක් උපදවන හේතු නැත්නම් විපාක දෙන්න හේතු ඉතුරු වෙනවට කියලා. එතකොට උපදි නැත්නම් උපදි රැස්වස් කිරීම තුළ මෙලෝ සහ වරලෝ වශයෙන් ප්‍රවෘත්ති විපාක ප්‍රතිසන්දි විපාක සහිතයි. අන්න කර්ම විපාක විශ්වාසයේ හොඳ පැත්ත විශ්වාස කරමින් යහපත් කර්ම වල නිරත වෙන එක දසවස්තුක සම්මාදිට්ඨියයි. අන්න දසවස්තුක සම්මාදිට්ඨිය තමයි අපිට මව්පියන් ගුරුවරුන් පරපුරෙන් කියලා දෙන්නේ. පංචසිල් සමාදන් වෙලා, අටසිල් සමාදන් වෙලා, දසසිල් සමාදන් වෙලා, උපසපන් සිල් සමාදන් වෙලා අපි හිත කය වචන සංවරණය කරගෙන යහපත් දේවල් කරනවා. මම මේකට කියනවා පුද්ගල සංවරය. අන්න එතකොට අපිට මව්පියන්ට සලකන්නත් පුළුවන්. සහෝදර සහෝදරින්ට සලකන්නත් පුළුවන්. ගම වෙනින් සමාදාන කරන්නත් පුළුවන්. ශාසනය වෙනින් උදව් උපකාර කරන්නත් පුළුවන්. බෝධි පූජා, බුද්ධ පූජා, කටින පින්කම් මේකී නොකී සියලුම ශාස්ත්‍රික යහපත සඳහා අයිති වෙන්නේ මොකද්ද? කම්පලා දහ කරන පින්කම්. සංඝික දානය කියනවා. නැත්නම් අනිත් අය දෙන්න දානය කියනවා. එතකොට මෙතන තේරුම් ගන්න ඕන මේක විපාකේ ඕනෑ කියලා බලාපොරොත්තු වෙන ආත්මාර්ථකාමී වෙන්න දෙමේ පෙන්වන්නේ. ඒ කියන්නේ එයින් මිනිසා උදව් උපකාර ලබන ප්‍රයෝජනය ගැන නොසලකා Tamanට ලැබෙන්නේ මොනවද කියලා කරන්න ගියොත් පින ආත්මාර්ථකාමී වෙනවා. නමුත් බුදු සමයේ තේමාවක් තියෙනවා පරත්තම් පටිපජ්ජත. පරත්තම් පටිපජ්ජත කියන එකේ තේරුම කුමක්ද? අන් අයගේ යහපත සඳහා කටයුතු කරන්න කියන එක. අන් අයගේ යහපත සඳහා කටයුතු කරන්න කියන එකේදී අන්න එතකොට Taman කරන කියන කාරණාවේදී ප්‍රතිඵල ලබන ප්‍රයෝජනේ සතර බලා හතර වෙනවා. මට ලැබෙන්නේ මොනවද කියන සංකල්පනාවක් ඒකේ නැහැ. නමුත්
බිත්තිය බෝලයට දමා ගැසුවම තමන් වෙත ආපහු වෙනවා. චේතනාව කර්මය කියන කාරණේදී චේතනාවේ යහපත් නම් ඒකට විපාකය තතෝනම් සුඛමන් වේති ඡායාවන පායිනේ. අනර මනසාච්චේ පසන්නේන බාසතිවා කරෝතිවා. පදුට්ඨේන බාසතිවා කරෝතිවා කර්මඵල විපාක විශ්වාස නැතිකමින් කරලා දුක ගෙන්න ගන්නවා. පසන්නේන බාසතිවා කරෝතිවා යහපත් කරලා තමන්ට මෙලෝ වශයෙන් ගත් කාල කොහේ හිටියත් ආයු වර්ණ සැප බල පැවිද්දේ ගත්තොත් සිව්පස්සේ යහපත්කම පරලොව ගියොත් දෙවියන් අතර ඉපදුනහම මහේශාක්‍ය දේවත්වේ නැත්තම් ආයු වර්ණ සැප බල. ඒ වගේම ධානයෙන් පරලොව ගියොත් රූපී අරූපී වම්බතල ඒකත් කර්ම විපාක විශ්වාසය තමයි. ඒකට සංසාරයේහි යහපත් පැත්තට ගමන් කරන්නා කර්ම විපාක විශ්වාස කරන්නේ. සංසාරයේ යහපත් පැත්තට ගමන් කරන්නා කර්ම විපාක විශ්වාස නොකරන්නේ. එතකොට වර්තමාන සමාජයේ මෙන්න මේ දසවස්තුක සම්මාදිට්ඨිය තුල හික්මෙන සහ දසවස්තුක සම්මාදිට්ඨියෙන් එහාට යන්න බැරි වුණ දසවස්තුක සම්මාදිට්ඨියේ හිරකරුවන් වලටපත් උනේ ඇයි? මම විවසන කාර්ය බවටපත් වෙන්නේ. එහෙම වන්නේ ඇයි? සිවස් ගණනාවක් තිස්සේ කිසියම් ආකාරයක මෙබඳු තත්වයක් තුල අපි හිර වෙලායි. සමාජයේ සමග සමීක්ෂණයක් කරලා බලන්න. ඉස්ත්‍රි පුරුෂ ගිහි පැවිදි හැමදෙනා පිළිබඳව ගෞතම බුදුන් වහන්සේ බව නිරෝධගාමී ප්‍රතිපදාවක් දේශනා කළා. මට මේ ජීවිතේ මේක කරගන්න පුළුවන් කියලා විශ්වාස කරන අය කී දෙනෙක් හොයාගන්න පුළුවන්ද කියලා. ඒ බඳු විශ්වාසයක් නැහැ. ඒ කියන්නේ දසවස්තුක සම්මාදිට්ඨිය නම් වූ ප්‍රාථමික සම්මාදිට්ඨිය දෙකක් තියෙනවා කියලා නේදාලේ. මේ පළවෙනි බාල සම්මාදිට්ඨිය තුළ සම්බුදු සතන හිර වෙලා. ඒ ඇයි? මම දකිනවා සදහම් යම් කාලයක යටපත් වෙනවා අතුරුදහම් වෙනවා. නැත්තම් සදහම් විග්‍රහය ආර්ය පුද්ගලයන් අතින් පෘථග්ජන පුද්ගලයන් අතට එනවා. පෘථග්ජන පුද්ගලයන් අතට ආවහම මොකද වෙන්නේ? ධර්මයේ අර්ථ විග්‍රහය විකෘති වෙනවා. එවිට අදාළ මඟ පැහැදිලි වෙන්නේ නැහැ. එවිට කර්ම විපාක විශ්වාස කරමින් සසරේ යහපත් පැත්තට ගමන මිනිසුන් අතරින් දෙවියන් අතරට යහපත් පැත්තට යන්න පාර හදා ගන්නවා වෙනවම පිනෙන් පරලෝ යන්නට පරලෝ නොයයින්ටත් තියෙනවා කර්මයක් කරන්න කියන එක පිළිබඳව සමාජයට පාඩමක් එන්නේ නැහැ, පැහැදිලි කිරීමක් වෙන්නේ නැහැ. මව්පන් සමාජයේ මගේ මව්පියන් හැදුණු සමාජයේ ඊට පෙර සමාජයේ මේ පිනෙන් එහාට පිනෙන් ලැබෙන සැප විපාකෙන් එහා පැත්තට පින් කරාම නිවන් ලැබෙනවා කියන මතයක් තුළ හිට ඇරුණාම ඊට එහාට අවබෝධයක් තිබුණේ නැහැ. නමුත් මා මේ පැහැදිලි කිරීම තුළ පෙන්නනවා පුණ්‍ය කර්මයන් හොඳයි. නමුත් පුණ්‍ය කර්මයන් පෘථග්ජන භාවය තුළ කළොත් මේකට ආයු වර්ණ සැප බල හිමේනෝ ඇරුණාම අවිද්‍යාව දුරු කරන්නට හමත් වෙන්නේ නැහැ. ලෝකෝත්තර විපාක හම්බ වෙන්නේ නැහැ. ලෞකික විපාක පමණයි හම්බ වෙන්නේ. මෙන්න මේක තමයි වත්මන් සමාජයේ පවතින බාධකය. මෙතනින් එහා පැත්තට කඩයිම කඩාන යන්නට තරම් අවශ්‍ය අවබෝධයක් සමාජයට ලැබෙන්න වෙනවා. අන්න අපි ඊළඟ සම්මාදිට්ඨියක් බුදුන් වහන්සේ වදාහරනවානේ. දැන් මාක වෙනත් තැනකින් මා උපුටත් ගන්න කැමතියි. මෙන්න මෙහෙම වික්ෂුවක් විමසනවා. සම්මාදිට්ඨි බන්තේ උච්චති. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ සම්මාදිට්ඨි කියලා කියනවා. කිත්තාවතානුකෝ බන්තේ ආර්ය ශ්‍රාවකෝ සම්මාදිට්ඨිකෝ හොති. කොහොමද ස්වාමීනි ආර්ය ශ්‍රාවකෙක් සම්මාදිට්ඨියෙක් බවට පත් වෙන්නේ? ඒක තියෙනවා තව ලස්සන වචන ටිකක්. ධම්මේන අවෙච්ච ප්‍රසාදේන සමන්නාගතෝ හෝති. ආගතං ඉමං සද්ධම්මන්ති. තවත් පදයක් තිබුණා. ධර්මයේහි නොපැහැදෙන නොපිරිහෙන ශ්‍රද්ධාවෙන් යුක්ත පැහැදීමෙන් යුක්ත වෙන්නේ කොහොමද? සද්ධර්මයට පැමිණෙන්නේ කොහොමද? එතකොට ඒක ධර්මෙහි කලකිරෙන්නේ නැති සහ සද්ධර්මයට පැමිණීමේ සම්මාදිට්ඨිය. අන්න සද්ධර්මයට පැමිණීමේ සම්මාදිට්ඨිය මේ සමාජයේ වැසී පවතිනවා. කර්ම විපාක විශ්වාසයට පැමිණීමේ සම්මාදිට්ඨිය තිබෙනවා. කර්ම විපාක විශ්වාසයේ සම්මාදිට්ඨියට ලැබෙන්නේ මිනිසුන් අතර හෝ දෙවියන් අතර පැවිද්දේ ආයු වර්ණ සැබලන් වූ කර්ම විපාක පවණයි. දැන් එතකොට ප්‍රශ්නයක් තිබෙනවා නේද? කුමක්ද ප්‍රශ්නේ? බලමු අපි ඊළඟ වචනේ අරගෙන. අත්තිබික්කවේ සම්මාදිට්ඨි මහණෙනි තවත් සම්මාදිට්ඨියක් තිබෙනවා සම්බුදු සසුන තුළ. අරියා අනාසවා ලෝකුත්තර මග්ගංගා. ඒකට කියන්නේ ආර්ය සම්මාදිට්ඨිය. ඒකට කියන්නේ ආසවෙවත් දුක්වලට හේතු ඉවත් කරන සම්මාදිට්ඨිය. ඒකට කියන්නේ සෝවාන් ආදී මාර්ගඵල පිළිවෙලින් නිවන් ලැබෙන සම්මාදිට්ඨිය. දැන් ඔබ මොකද්ද තේරුම් ගත්තේ? සෝවාන් ආදී මාර්ගඵල පිළිවෙලින් නිවන් ලබන්න ඕන නම් කෙනෙක් ස්ත්‍රී පුරුෂ ගිහි භේදයෙන්තරව ආර්ය සම්මාදිට්ඨියට පැමිණෙන්න ඕනේ නේද?
දසවස්තුක සම්මාදිට්ඨියට කර්ම විපාක වල යහපත් විපාක ලැබුණාට ආපහු සෝවාන් ආදී මාර්ගඵල දසවස්තුක සම්මාදිට්ඨිය තුල නෑ නේද? වර්තමාන සම්බුදු සසුන පංචශීලයේ උපසම්පදා සීලය දක්වා සිල් රකමින් දාන සීල භාවනාවල යෙදෙනවා. මාර්ගඵල නෑ. අනාගත බුදුහාමුදුරුවෝ මාර්ගඵල ලබා දෙනතුරු බලන් ඉන්නවා. දැන් හිර වෙලා ඉන්නේ අපේ බුදුන් වහන්සේගේ ආර්ය සම්මාදිට්ඨිය අවලංගු කරලා දසවස්තුක සම්මාදිට්ඨිය තුල නේද? මේක බෞද්ධකමේ තේමාව නේද අද? මේකෙන් වෙන්නේ මොකද්ද? වළංගු වෙන්නේ අනාගත බුදු සසුන අපේ බුදුන් වහන්සේගේ සසුනේ මේ ආර්ය සම්මාදිට්ඨි මාර්ගය අක්‍රියයි. අවලංගුයි. ඔබ කුමක්ද තීරණය කරන්නේ? මානන්ද කියන්නේ මෙහෙමයි. මේ ආර්ය සම්මාදිට්ඨියට පැමිණීමට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි කියන ભેදේවත් වළංගු නැහැ. මහාන වෙන්න ඕන කියලා කතාවක් නැහැ. අපි හිතන් ඉන්නේ කැලේට යන්න ඕන මහාන වෙන්න ඕන ඉඳගෙන ඉන්න ඕන කියලානේ නෑ. මේ අවබෝධයටපත් වෙන්න වෙනවා. මේක දැක්මක්. අන්නේ ආර්ය සම්මාදිට්ඨිකයාට ආර්ය සම්මාදිට්ඨිය තුල අරියා එහෙම නැත්නම් දුක්ඛල හේතු බැහැරවීම සිදු වෙනවා. එතකොට දුක්ඛල හේතු බැහැරවීමෙන් සෝවාන් ආදී මාර්ගඵල වලින් ප්‍රත්‍යක්ෂ වන්නා වූ නිවීම ඔහුට හමු වෙනවා. දැන් මේ ඇතැම් බෞද්ධ පින්නතුන් නිවන කියන වචනේට මොන එක අර්ථ හදාගෙන ඔක මරණයෙන් එහා පැත්තේ තියෙන එකක්. ඔක කැලේට ගියාම හම්බ වෙන එකක්. ඔක අනාගත බුදුහාඳුරන්ගේ හම්බ වෙන එකක් කියලා මේ වැරදි අරුත් ජනිත කරගෙන ඉන්නවා. ඔබ මේ නිවන කියන පදේ තව ටිකක් විස්තර කරලා බලන්න මම මෙහෙම කියලා දෙන්නම්. නිර්වාණ. ඔය නිවන කියන අල්රයන්න කැපිලා තියෙන්නේ. දැන් නිර්වාණ නැත්තම් නිබ්බාන කියලා කියනවා. මේ වාන කියන පදේ විග්‍රහ වෙන්නේ කොහොමද ධර්මයේහි? වාන කියන්නේ තණ්හාවට. එතකොට මිනිස්සුන්ට වාන හයක් තියෙනවා. වැවුලටත් වාන් දෙකක් තියෙනවා. ඒ වගේ රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා. දොරවල් හයේ අරමුණු හයට තියෙන තණ්හාවට වාන කියනවා. සිංහල භාෂාවේ වගේමයි පාලි භාෂාවෙත් උපසර්ගයේ මගින් නිෂේධාර්ථය හදනවා. දැන් සාධාරණ, අසාධාරණ. එතකොට ඒකේ අයන්නෙන් සාධාරණයක් නැහැ කියන දේ වැටෙනවානේ. ඒ වගේ වචන ගත්තාම අපිට එහෙම ගන්න පුළුවන් කමක් තියෙනවා. ඒ නිෂේධාර්ථ පදේ දාපුවාම අර්ථය විකෘත වෙනවා. යුක්තිය අයුක්තිය. එතකොට අර අයන්නෙන් කියවෙන්නේ අරක නැති වෙනවා කියන එක. අන්න ඒ වගේ වාන පදයට තමයි මේ නිර්දාලා තියෙන්නේ. ධනවත් නිර්ධනවත්. ආහාර නිරාහාර. සිංහලටත් එහෙම තියෙනවානේ. ආහාර ගන්න නිරාහාර. ලජ්ජිත නිර්ලජ්ජිත. ලජ්ජා නැති. එහෙනම් වාන තණ්හාව නම් නිර්වාණ තණ්හාව නැති නේද? නිර්වාණ කියන එකේ තේරුම. දැන් තණ්හාව නැති වෙන්න ඕන මැරිලාද? තණ්හාව නැති වෙන්න ඕන අනාගත බුදුසසුනේද? තණ්හාව නැති වෙන්න ඕනේ තණ්හාව තියෙන තැනද? තණ්හාව කොහෙද තියෙන්නේ? තණ්හාව තියෙන්නේ ඇහි, කනේ, නාසයේ, දිවේ, කයේ, රූපේ, ශබ්දේ, ගන්ධ, රසයට ඇලෙනකොට. දොරවල් හයේ තණ්හාවෙන් මිදෙන්න දසවස්තුක සම්මාදිට්ඨිය තුළ දොරවල් හය භාවිතා වෙන්නේ නැහැ වෙනම. දොරවල් හයෙන් පෙන්වන සංගමයක් පෙන්වන්නේ පංචශීලයේ තුල, අටශීලයේ තුල, දසශීලයේ තුල, උපසම්පදා ශීලයේ තුල සමාදන් වීම තුල පුද්ගලයෙක් සංවර වෙනවා. සමාදන් වීම තුල පුද්ගලයෙක් සංවර වෙනවා. පුද්ගල සංවරය. මව් කුසෙන් බිහිවන පුද්ගලයා මරණකල් ඉන්නවා. ඒ පුද්ගලයා ශික්ෂාපද වලින් වාරන්ට් ලක් වෙනවා. ශික්ෂාපද පොරොන්දු වෙන නිසා කරන්න හොඳ නැහැ. නැත්තම් දුක් විපාක නිසා කරන්න හොඳ නැහැ කියන වාරණයකට ලක් වෙනවා. මේ නිසා මම දකිනවා දසවස්තුක සම්මාදිට්ඨිය පනවා වදාලේ ස්ත්‍රිය පුරුෂයා ගිහියා පැවිද්දා පංචශීලයේ සිට උපසම්පදා සීලිය දක්වා ඒ ශික්ෂාපද තුල සීමාවක් තුල. දැන් ඔබට තේරෙනවද මේ සසුන තුල මාර්ගඵල නැත්තේ ඇයි කියලා? ඕනතරම් සත්පුරුෂ ධර්මයන් පින්කම් යහපත් දේවල් තිබෙනවා. ඒ ඉතින් ඔය රූපවාහිනී විකාශ වෙනා වූ දුස්චරිත විතරක්ද නෑ, සුචරිත දේවල් ප්‍රචාර වෙනවා අඩුයි හරියට. අවධානය යොමු කරගන්නෙම හැඟීම් අවශ්‍යන දේවල් නිසා ඒවට ප්‍රචාරයක් හම්බ වෙනවා. එහෙම නැත්නම් මව්පියන්ට සලකන්නේ නැද්ද? අසරණයන්ට පිහිට වෙන්නේ නැද්ද? චෛත්‍ය ගොඩනගන්නේ නැද්ද? සමදාන කරන්නේ නැද්ද? පාලම් භෝග කරන්නේ නැද්ද? දුප්පත් අයට පොත්පත් බෙදා දෙන්නේ නැද්ද? නිවාස හදලා දෙන්නේ නැද්ද? මේවා කරන්නේ නැද්ද මිනිස්සු? ඒවා වැරදිද? නෑ. ඕන දෙයක් කළාට කමක් නෑ. මම දකිනවා බුදු සමය තුල යහපත් දේවල් කිසිවක් තහනම් නෑ. වැඩ අතහරින්න ඕන එකක් නෙමෙයි බුදු සමය මේ මෙතනින් එහා පැත්තට දෙන ආගමික ජීවිතය කියලා කියන්නේ. දැන් මේ වැඩත් එක්ක කරලා කරන ආගමික ජීවිතයේ පුද්ගලයා වශයෙන් යහපත් දේවල් කරලා සතුට වෙනවා, ආමිෂ සතුට. පරලොව වශයෙන් උත් සුගතිගාමී විපාකය. කර්ම විපාකයේ හොඳ පැත්ත සසර ගමනට යොදාගත්ත ඇරුණාම සසර ගමන නිමාවට යොදා ගන්නට තරම් දසවස්තුක සම්මාදිට්ඨිකයට අවබෝධයක් නැහැ.
දසවස්තුක සම්මාදිට්ඨිය දේශනා කළේ පුද්ගලයා මුල් කොටගෙන ආර්ය සම්මාදිට්ඨිය දේශනා කළේ කුමක් මුල් කොටගෙනද හොයන්න ඕන කාරණාව. එතකොට ඔබට සෝවාන් ආදී මාර්ගඵල පිළිවෙලින් සාසවා අරියා අනාසවා ලෝකෝත්තර මග්ගංගා ලෝකෝත්තර මාර්ග අංග සෝවාන් මාර්ගඵල සකෘදාගාමී මාර්ගඵල අන්න ඒවත් තිබෙන්නේ කොහේ කියලාද පෙන්වන්නේ ආර්ය සම්මාදිට්ඨිය. ඔබමා හැම කෙනෙක්ම මාර්ගඵල පිළිවෙලින් නිවන් ප්‍රත්‍යක්ෂ කරන්න ඕනේ නම් ආර්ය සම්මාදිට්ඨිකයෙකු විය යුතුයි නේද? අපට ලැබී තිබෙන ඇඳුම පිළිබඳ ප්‍රශ්නයක් නෑ. අපට හැමෝටම ඇඳුමක් ඕනේ. ලෝකෙ පිළිගත්ත නිසා. ආස්වාස වාතය අපට ඕන. ආහාර ඕන අපට. නිවාස ඕන. ඒ විතරක් නෙවෙයි ජීවනෝපායකුත් ඕනේ. බඩගින්න පිපාසය මේ කාරණා සපසා ගන්න. මේවා තහනම් කරන්නට මේවා එපා කියන්න ආගමක් බිහිලා වෙලා බෑ. නමුත් ආර්ය සම්මාදිට්ඨියට යාමේදී මේවා කරන්න ගියාපුවාම ආර්ය සම්මාදිට්ඨිය තියා දසවස්තක සම්මාදිට්ඨියත් නැති වී පාපේ සිදු වෙන බැවින් ගමන වෙන පැත්තකට යන බැවින් බුදුදහමේ පෙන්නනවා ජීවනෝපාය සඳහා පාපකාරී ධර්ම තෝරා ගන්න එපායි කියලා. වැඩ කරන්න එපා කියන්නේ නැහැ. දැන් මේ බුදුන් වහන්සේ වදාළ ආර්ය සම්මාදිට්ඨිය දේශනා කළේ කවුරු මුල් කොටගෙනද? මෙන්න මේක තේරෙනකොට තමයි දුකින් මිදීමට ස්ත්‍රී පුරුෂ භාවය, ගිහි පැවිදි භාවය කියන මේ පිට බෙදීම වැදගත් නෑ කියලා තේරෙන්නේ. ඔබටත් තේරෙනවා. මොකද්ද තෙරුවන් සරණ යාම පසුගිය දවස්වල මම පෙන්වුවේ සසර දුකින් මිදෙන්න. ධම්මං සරණං ගච්ඡාමි කියන එකට ස්ත්‍රීට පුරුෂයාට ගිහියාට පැවිද්දා කියලා ભેදයක් නෑ. හැමෝටම ධර්මයේ සරණනේ. අන්න ඒ වගේ මේ මිනිසා තුල මීට වඩා එහාට ගැඹුරට ගිය දෙයක් ක්‍රියාත්මක වෙනවා. ඒක ඇසට පෙනෙන්නේ නැහැ. දැන් මට මෑතදී නෙමෙයි පසුගිය කාලේ කියවපු වෙනත් ආගමික නොවන ග්‍රන්ථයක්. ඒ කියන්නේ බුදුදහමට අදාළ නොවන නමුත් චින්තකුයි ග්‍රන්ථයක තිබුණ පාඩයක් මතක තියෙනවා. මිනිසා ළමයෙක්, තරුණයෙක්, මහල්ලෙක් වශයෙන් එක්කෙනෙක් වශයෙන් ඉන්නවා කියලා හිතන්නේ වැරදි දැකීමක් නිසා කියලා තියෙනවා. ඔහු මොහොතක් පාසා මේ යන බව නොදන්නා නිසාය. ඒක බුදු සමය උගන්වන එක. නමුත් මේ ග්‍රන්ථෙත් මේක තියෙනවා. අප විසින් ප්‍රගුණ කළ යුතු එකම අභ්‍යාසය වන්නේ මොහොතක් පාසා අනාගත විපාකයක් දෙන්න හේතු ඉතුරු නොකර නිර්වශේෂ කියලා පාලියෙන් පෙන්නනවා. කොට මොහොතින් මොහොත මිය යාමය. මියන්ට සැලැස්වීම. දැන් මිය යාම කියනකොටත් බයයි. පෙට්ටියේ හුස්ම ගිහින් පෙට්ටිය තුල ඉන්න එකට මිය යාම කියලා කියන්නේ. නමුත් ඒකට බුදු සමය උගන්වන්නේ සම්මුති මරණය. කායස්ස බේදෝ පරම්මරණ. කය බිඳී සිදු වෙන මරණය. ඒක ජීවිතේට එක සැරේයි. නමුත් ධර්මයේ උගන්වනවා සන්තති සහ ශනික වශයෙන් මරණ. එහෙම නැත්නම් මෙබඳු පාඩයක් හමු වෙනවා. ඛන්දේසු ජායමානේසු ජීයමානේසු. ස්කන්ධ නැමැති සමූහය හට ගන්නා කල්හි, දිරණ කල්හි, මේ යන කල්හි. කනේ තොන් ශනයක් පාසා ඔබද ඒ ඔබට භික්ෂු භික්ෂුණී උපාසිකා ඕන කෙනෙක් හරි. එතන තං භික්ඛු කියලා තියෙන භික්ෂුන් වහන්සේ නමකට මෙසා වෙන්නේ නැති. ඔබ ශනයක් පාසා උපදිනවා, දිරනවා, මැරෙනවා. කොහොමද අපි මේක තේරුම් ගන්නේ? දවස පැය 24යි. අපි ඒක සඳහා හඳුනා ගන්නට ඔරලෝසුවක් ඇදලා තියෙනවා. හරිද? මේ ඔරලෝසුව පැය 24 මේකට යනවද? පැය ගානකට යනවද? විනාඩිය ගානකට යන්නේ නැහැ. තප්පරෙන් තප්පරය යන්නේ. තප්පරෙනුත් භාගයයි. එතකොට තප්පරෙන් භාගෙ නේද නැසෙන්නේ. භාගයක් නැසෙනවා, ඊළඟ භාගෙ උපදිනවා. ඒ භාගෙ නැසෙනවා, ඊළඟ භාගෙ. අන්න ඒ වගේ අපිට මේ ජීවිතයේ මොහොතක් පාසා කයින් එකක් වුණාට සිතින් නැසීමක් සිදු වෙන බව තේරුම් ගන්න පුළුවන් නම් මේ පිළිබඳ ආදර්ශ පාඨය කුමක්ද? නාහං භික්ඛවේ අඤ්ඤං ඒක ධම්මංපි සමනුපස්සාමි මං කීපතාවක් කියලා ඇති පාඩම් වෙන්න ආයෙත් කියනවා. යං ඒවං ලහු පරිවත්තං ඇති දං චිත්තං. මහණෙනි මම මගේ බුදු ඇසින්වත් දන්නේ නැහැ. හටගත්ත ගමන් නැසෙන දෙයක් සිත තරම් ඒකට උපමාවක්වත් කියන්න බෑ. වේගෙන් ලහු පරිවත්තං හටගෙන නැසෙනවා. අස්තං සූත්‍රයේ කොහොමද පෙන්වන්නේ? අසත පුතග්ජනයාට කයේ පුද්ගලයෙක් ඉන්නවා පේනවා. අවුරුදු 30ක් 40ක් 50ක් 60ක් 70ක් ජීවත් වෙන නිසා කෙනෙක් ඉන්නවා පේනවා. එහෙම කෙනෙක් ඉන්නවා කියලා ගත්තත් කමක් නැහැ කියලා කියනවා. ඒක හරි නෙමෙයි. ඒක යම් කිසි හරි ඉන්නවා පේන නිසා සාධාරණයි කියන එක. නමුත් ඉති මනෝ ඉති චිත්ත ඉති විඥානං. ඒ දෙතුන මේක මාර්ථයෙන් ගන්න සිත සහ මනස සහ විඥානය කියනු ලැබේද. එය අසුරු ගසන සැනෙන් හටගෙන නැසෙනවා. එකක් නැසෙනකොට තව එකක් උපදිනවා. වඳුරෙක් අත්ෙන් අත්තට පනිනකොට එක අත්තක් අතහැරලා අනික අල්ල ගන්නවා වගේ අපේ සිත අරමුණෙන් අරමුණට නැසෙන බවනේ පෙන්වන්නේ. ඔබටත් මේක තේරුම් ගන්න පුළුවන්.
සතුට, දුක, කනගාටුව, බය, ප්‍රීතිය ඒවා එනවා යනවා. ඒ විතරක් නෙමෙයි. මේ සිත උපදින්න අපට තැන් හයක් දීලා තිනවා. ඇස, කන, නාසය, දිව, කය, සිත. උදේ ඉඳන් නිින්දට යනතුරුම අපි පස් දොරේ ඇවිදිනවා. එහෙන් කනට, කනෙන් නාසයට, නාසයෙන් දිවට, දිවෙන් කයට. නිින්ද ගියාම පස් දොර වහලා මනෝද්වාරයේ ඇවිදිනවා. අර තත්පරින් තත්පරේ කටුව යනවා වගේ අපි අරමුණෙන් අරමුණට යන ගමනක් තිබෙනවා. මෙන්න මෙතන මේ බුදුන් වහන්සේ පැහැදිලි කරව අදාහරනවා මේ සිතට එන දේ මම කොටගත්ත මුලාවෙන් මිදෙන්න පෘථග්ජනයට බෑ. සිතට එන දේ මම කොට ගන්නවා කියලා එකක් තියෙනවානේ. මොනවද සිතට එන්නේ? බය, කනගාටුව, සතුට, දුක, පින, ධානය ඔය සිතට එන දේවල්. ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය. අන්න දැන් ලෝකයා කතා කරන මම වෙනයි, බුදුන් වහන්සේ කතා කරන මම වෙනයි. ලෝකයා කතා කරන මම මයන්න මම. නැත්නම් කයන්න යන්න මම. මවකුසින් බිහිවුණ පුද්ගලයා මම. මවක්, පියෙක්, ගුරුවරයෙක් ආදී වශයෙන් මම යන පුද්ගලයාට. බුදුරජාණන් වහන්සේ වදාරන්නේ ෂණිකව හටගෙන නැසෙන එකේ එන එකේ ඇලීමෙන් ගැටීමෙන් මම හැදෙනවා. දැන් මේකට කියන නම හොයන්න වෙනවා. මේ ආර්ය සම්මාදිට්ඨිය දේශනා කළේ කුමක් මුල් කොටගෙනද කියලා. අන්න එතකොට අපිට මේ මෙතෙක් මේ ධර්ම දේශනාවල කතා කරගෙන ආ වූ පාරට එහා යමින් තවත් අපි පිළිබඳව බුදුන් වහන්සේ වදාලා වූ ගැඹුරු දැක්මක්, ගැඹුරු ඒකකයක් විස්තර කරන්න වෙනවා ස්ත්‍රී පුරුෂ කිහිපෙදි ભેදයෙන් තොරව. බලන්න මම මේ කියන දේවල් හරිද කියලා. ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ජාතික ජාත්‍යන්තර ભેදයෙන් තොරව හැම දිනාටම ඇහැට පේන්නේ රූප. එසේනම් කනට ශබ්දනේ, නාසයට ගඳ සුවඳනේ, දිවට රසනේ, කයට පහසනේ. සිතට ඉතින් විවිධ අරමුණු තමන් හදාගත්ත දේවල්. පින්පව. මේ දොරවල් හයෙන් අපි ලෝකෙත් එක්කලා සම්බන්ධ පවත්වනු ලබන්නේ ලෝකේ තියෙන දේවල් හඳුනා ගන්නට සිතට එන අරමුණක් මගින්. මේ අරමුණට කියන නම දන්නවද? රූප රූපය, ශබ්ද රූපය, ගන්ධ රූපය, රස රූපය, පොට්ටබ්බ රූපය, ධම්ම රූපය. ඔබ රූපකයයි ශරීරයට, ඔබ රූපකයයි බාහිර වස්තු වලට. එහෙම කියන්නේ ඒකට කමක් නැහැ. ඒක වෙනම කාරණයක්. නමුත් මේ කතා කරන රූප දොරවල් හයට අරමුණු හයක් එනවා. මේවට රූප රූප, ශබ්ද රූප කියලා කියනවා. ඒ විතරක් නෙමෙයි ඒවට රූප කාය, ශබ්ද රූප කාය, ගන්ධ රූප කාය, කාය කියලාත් කතා කරනවා. කාය කියන්නේ එතන කය නෙමෙයි ස්කන්ධය කියන අර්ථය. මෙන්න මේ ඇහැට පහළ වෙන රූපය අපි හඳුනා ගැනීමේදී ඒක ඇතුළත කෙරෙනා වූ කාර්යය ටිකක් තියෙනවා. මෙන්න මේ ටික බුදු සමයේ තරම් හොඳට විග්‍රහ වෙන්නේ නැහැ කොහෙවත්. මෙන්න මේක මේ ජීවිතයේ ඒකකයයි. ස්ත්‍රියගේ, පුරුෂයාගේ, ගිහියාගේ, පැවිද්දාගේ කියන ભેදකින් තොරව ජීවිතයේ ඒකකයයි මේ. මෙන්න මේ ඒකකය මොහොතකින් හටගෙන නැතිනවා. මේ ඒකකය තුළට එන දේවල් තියෙනවා. ඒක තුළ කෙරෙන කාරණාව බුදුරජාණන් වහන්සේ ඉතා ගැඹුරින් විග්‍රහ කරනවා. මම දකින ජීවිතයේ අභිධර්මයේයි. මේක තුළ සිදුවෙනා වූ කාර්යය තුළ මේක තුළ පින සිදුවෙන හැටි, පව සිදුවෙන හැටි, ධානය සිදුවෙන හැටි, සසරට බැඳෙන හැටි සියල්ල බුදුන් වහන්සේ උගන්වනවා. බැඳීම ප්‍රමාදයේ වශයෙන් උගන්වලා ගැලවෙන්න නම් අප්‍රමාද වෙන්න කියලා ඊට පස්සේ උගන්වනවා. අපි ඉස්සරහට යමු මේ පිළිබඳව. දැන් මං හිතනවා මේ ආර්ය සම්මාදිට්ඨියටපත් වීම සඳහා ආර්ය සම්මාදිට්ඨිය දේශනා කළේ පංචස්කන්ධය තුල, පංච උපාදානස්කන්ධය තුල සෑම කෙනෙක්ම තමන් තුල ක්‍රියාත්මක වෙන්නා වූ පංච උපාදානස්කන්ධය තේරුම් ගන්න වෙනවා. පංච උපාදානස්කන්ධය කියන්නේ පංචස්කන්ධය වරද්දා ගැනීමට නමක්. නමුත් පංචස්කන්ධය කියලා කියන්නේ කය කියන තැන ඉන්න එපා. දැනටත් සමාජයේ හිමයි ඉන්නවා. මෙන්න මේ මම පැහැදිලි කරන කාරණාව ඔබට හරියද බලන්න. ඔබ කැඩපතක් තුල ඉස්සරහින් හිටගත්තාම ඔබට ඔබේ රුව පේනවා කැඩපත තුල. ඒ ඔබේ රුව පේන්නේ ඡායාවක උදව් වෙන්නේද? ඒ සෙවණැල්ල මගින් නේද ඔබේ රූපය හඳුනාගන්නේ? එහෙම නැත්නම් ඔබට ඔබේ රූපය හඳුනා ගන්න පුළුවන්ද? වෙන වගේ බාහිර වස්තුන්ගේ ඡායාවක් ඇසේ වැටුනහම ඒ ඡායාව මගින් ඉස්සරහදී හඳුනා ගන්නවා කියලා තේරුම් ගන්න තරම් ඔබට ආලෝක කරන ගමන් කිරීම පිළිබඳ අවබෝධයක් තියෙනවද කල්පනා කරලා බලන්න. අපි ඉස්සරහින් තිබෙනා ඉන්නා වූ මම හඳුනනවා කියන එකේ තේරුම මවගේ සෙවණැල්ල අපේ ඇසේ පහළ වුණාම ඒ ඇසේ පහළ වුණ සෙවණැල්ල මව හඳුනන චෛතසිකේ බවට පත් වෙනවා. ඒ උදව්වෙන් ඉන්නේ මව හඳුනාගන්නේ. නමුත් මව හඳුනාගත්තා කියන එකේ තේරුම හිතට පහළ වුණ චෛතසිකයේ සිත හඳුනාගත්තයි කියන එක. එතකොට ඒකට කියනවා රූප රූපය කියන්නේ ඉස්සරහින් තියෙන එකට නෙමෙයි අර ඇසේ පහළ වෙන රූප රූපයට. මෙබඳු බාහිර ලෝකේ ශබ්ද පහළ වෙනවා. කම්පෙත්ත තිබුණාට කර්ණ සංකේ නැත්නම් ප්‍රසාදේ නැත්නම් ලෝකේ ශබ්ද මොකක්වත් නැහැ. ගුවන් යානයක් දිහා බලන් ඉන්නකොට උන් ඇසට ගුවන් යානයේ රූපේ පහළ වෙනකොට ගුවන් යානය යනවා පේනවා. ඒ අර ඇසේ පහළ වෙන නිසා. නමුත් රූපේ ආලෝකයේ වේගයට වඩා අඩුවෙන් ශබ්දයේ වේගය ගමන් කරන්නේ ඊට පස්සේ
ගුවන් යානයක ගියාට සද්ද ඇහෙන්නේ නැහැ. සද්ද ඇහෙන්නේ ටික කිලෝමීටරයක් විතර ඈතින්. එතකොට අර පිට වුණ සද්දය ඇහෙනවා වෙනකොට ඒක වදින්නේ කනේ වදිනකොට එතන පහළ වෙන සද්දේ නේද අපිට ඇහෙන්නේ. පහළ වෙන්න කනේ වදින්න ඕන. කන තුල ශබ්ද රූපය පහළ වෙන්න ඕන. අර පිට වුණ ශබ්ද රූපය ගමන් කරලා මෙතන පහළ වෙනකොට අරක දැන් ගොඩක් ගිහින් ඉවරයි. අපට පහළ වෙන්නේ මෙතන ශබ්ද රූපේ. දැන් පේරෙනවද මේ වගේ රූපසෙවණැල්ලක් නොවුනට මේ රූපයක් ඇස තුල, කන තුල, නාසය තුල, දිව තුල, කය තුල, සිත තුල මේ වගේ රූප හයක් පහළ වෙන්න ඕන. ඒවා ද්‍රව්‍ය නෙමෙයි, ඒවා අතින් අල්ලන්න පුළුවන් දේවල් නෙමෙයි. සියලු දේවල් පටිබිම්බ. ඉදිරියෙන් තියෙන එක රූපය බිම්බය නම් ඇසේ පහළ වෙන එක පටිබිම්බය. ප්‍රතිබිම්බයක් මාර්ගයෙන් ඇසේ රූපය, කනේ ශබ්ද රූපේ, නාසයේ ගන්ධ රූපේ, දිවේ රස රූප, කයේ පොට්ටබ්බ රූපය. කියන මේ රූප අපි හඳුනා ගන්නවා. හඳුනා ගන්නවට කියනවා රූප විඳිනවට කියනවා වේදනාව. වේදනාව සිංහලෙන් වේදනාව නෙමෙයි, වේදනාව සිංහලෙන් ගන්න රිදෙනවා කියන අර්ථයට, වේදනා කියන එක පාලියෙන් ගන්න විඳිනවා කියන අර්ථය. සැප දුක් උපේක්ෂා වශයෙන් ඉදිරියෙන් ඉන්න පුද්ගලයා මිතුරෙක් නම් සැප වේදනාව, හතුරෙක් නම් දුක් වේදනාව, බය සත්වයක් නම් බිය වේදනාව. අන්න ඒ විදිහට විඳිනවා. දැන් මේ රූප අරමුණ වේදනාවෙන් විඳිනවට වේදනා ස්කන්ධය කියනවා. රූප රූපයක් වගේ හඳුනනවට සංඥා ස්කන්ධය කියනවා. බයට හෝ සතුට දුකට එකතු වෙනවට සංඛාර ස්කන්ධය කියනවා, චේතනාව. බලන්න අරමුණක් තුල කාර්යය හතරක් සිද්ධ වෙනව නේද කියලා. එහෙනම් රූප වේදනා සංඥා සංකාර රූපය මුල් කොටගෙන. කනේ නම් ශබ්ද රූපය මුල් කොටගෙන ශබ්ද රූප වේදනා සංඥා සංකාර. නාසයේ නම් ගන්ධ රූප වේදනා සංඥා සංකාර. ඒ ඇහැ තුල සිදුවන දේ, කන තුල සිදුවන දේ, නාසය තුල සිදුවන දේ දැන ගැනීමට පහළ වෙන ඊළඟ චෛසිකයට ඇහි නම් චක්කු විඥාන, කනේ නම් සෝත විඥාන, නාසයෙන් නම් ගාන විඥාන, දිවෙන් නම් જીවහා විඥාන, කයෙන් නම් කාය විඥාන, සේනම් මනෝ විඥාන. රූප වේදනා සංඥා සංකාර විඥාන පහක් ඇහි පහළ වෙන්නේ නැතුව, රූප වේදනා සංඥා සංකාර පහක් කනේ පහළ වෙන්නේ නැතුව, මෙසේ දොරවල් හයට පහළ වෙන්නේ නැතුව ලෝකේ හඳුනා ගන්න බෑ. මෙන්න මේ දොරවල් හයේ පහළ වෙන මේ අරමුණේ විශ්ලේෂණයට කියනවා ස්කන්ධ පංචකය. දැන් ඇහි පහළ වෙන ස්කන්ධ පංචකය ඇහිම හුඟක් වෙලා පහළ වෙලා කනට මාරුණොත් ශබ්දයක් වශයෙන් දැන් අරවා මැරිලා. දැන් කනට යනකොට අර ස්කන්ධ පංචකයෙන් කවුරුත් මොකුත් යන්නේ අලුතෙන් පහළ වෙන්නේ. ජීවිතෙන් ජීවිතයට තබා මේ නිසා තුළ ස්කන්ධ පංචකයෙන් පංචකටවත් මොකුත් නොවන බව තේරුම් ගන්න ඕන. අපි හිතන් ඉන්නේ මව කුසින් බිහිව තැන මැරෙන කල්ම මේකේ මම ඉන්නවා කියලා නේද? ඔන්න අපි දැන් අදාළ තැනට කිට්ටු වුණා. දැන් මෙන්න මේ ආර්ය සම්මාදිට්ඨිය දේශනා කළේ මේ ස්කන්ධ පංචකය මුල් කොටගෙන. ඒ ස්කන්ධ පංචකය හඳුනා ගන්න නැතුව ආර්ය සම්මාදිට්ඨියට එන්න බෑ නේද? එහෙනම් ස්කන්ධ පංචකය කියන්නේ කය කියන කට්ටියට කවදාවත් ආර්ය සම්මාදිට්ඨියට එන්න බෑ. ස්කන්ධ පංචකයේ රූප කියන්නේ ශරීරයේ වේදනා සංඥා සංකාර නාම කියන අයටත් කවදාවත් ආර්ය සම්මාදිට්ඨියට එන්න බෑ. පොත් එකක නෙමේ 100ක තිබුණත් අපි ළඟ සිදුවෙන දේ තේරුම් ගන්න බුදුදහමේ ගැඹුරුම අභිධර්මයේ පැහැදිලි කරන අටුවාව තමයි පංච උපාදානස්කන්ධය. පංචස්කන්ධය. දැන් මේ පංච උපාදානස්කන්ධා දුක්ඛානේ. අන්න පංච උපාදානස්කන්ධේ පාලනය කරන්න පංචශීලයේ සිට උපසපන් සීලයටවත් බැරි බව සමාජය තේරුම් ගන්න ඕන. සිල් හොඳ වුණාට. ඒවා ඉන්න ඕන. මෙන්න මේ පහළ වෙන පංචස්කන්ධේ ලෝකේ හඳුනා ගන්නට පහළ වුණාට මේක වරද්දා ගන්න එක මිනිසු කරන අමාරුවක්. අන්න පංචස්කන්ධා දුක්ඛා නෙමෙයිනේ. පංච උපාදානස්කන්ධා දුක්ඛා. පංචස්කන්ධේ පංච උපාදානස්කන්ධයක් බවට පත් කරන එක දරුවෙකුට උපන් කාලේ අවුරුදු 4-5ක් යනකොට සිදුවෙන වරදක්. අන්නේ වරද තුළ සැප හොයන ජීවිතය දුකටපත් වෙන්නේ මේ පංච උපාදානස්කන්ධ පරිහරණය නිසා. පංච උපාදානස්කන්ධයට පත්වීම තුළින් සතර හදාගෙන පව තුළ පින තුළ ධානය තුළ සතර ඇවිදින්න පුළුවන්. පව කරන්නත් පංච උපාදානස්කන්ධය පාවිච්චි කරන්න පුළුවන්, පින් කරන්නත් පංච උපාදානස්කන්ධය පාවිච්චි කරන්න පුළුවන්, ධාන ලබන්නත් පංච උපාදානස්කන්ධය පාවිච්චි කරන්න පුළුවනි. අපායත් පංච උපාදානස්කන්ධය, දිව්‍ය ලෝකෙත් පංච උපාදානස්කන්ධය, බඹලොවත් පංච උපාදානස්කන්ධය. පංච උපාදානස්කන්ධෙන් මිදුණ තැනක් නැහැ. නමුත් උපාදානයේ බයං දිස්සා ජාති මරණ සම්භවේ. ජාති මරණ ගෙනත් දෙන්නේ උපාදානය නිසා. අනුපාදා විමුච්ඡanti. උපාදානෙන් මිදෙන්න පුළුවන් නම් ජාති මරණ නැහැ කියලා තියෙනවානේ. ආර්ය සම්මාදිට්ඨිය උපාදානෙන් මිදීම මුල් කොටගත් පාරක් නොවේද? පාපයේ සහ පින දසවත්තුක සම්මාදිට්ඨිය නැත්නම් නියත මිත්‍යා දෘෂ්ටිය උපාදානයේ මුල් කොටගත් පාරක් නොවේද? උපාදානයේ මුල් කොටගත් පාරේ ඒ කර්මයන්ට විපාක, දුක් විපාක වැඩි, සැප විපාක වැඩි, ලෞකික නමුත් ලෝකෝත්තර විපාක නෑ නේද? මෙන්න මේ රහස එළි වෙනවට
බුද්ධෝත්පාදයක බුදුරුහෙලි ක්‍රමේ රහස එළි වෙනවට සද්ධර්මයේ මතු වෙනවයි කියලා කියනවා. වෙහෙලා යනවට එතකොට ආර්ය සම්මාදිට්ඨිය නෑ දසවත්ක සම්මාදිට්ඨියට වෙලා පුණ්‍ය මාර්ගේ යන්න වෙනවා. දැන් අන්න ආර්ය සම්මාදිට්ඨිය නැතුව පුද්ගලයෙක් වශයෙන් කොතරම් දාන සීල භාවනා කළත් ඒවට විපාක ඇරුණාම මාර්ගඵල නෑ කියලා තේරුම් ගන්න තරම් ඔබේ ඥානය ප්‍රමාණවත්ද? අර යහපත් වැඩ කරන්න එපා නෙවෙයි කියන්නේ. මේක බුදුවරු ලෝට පහළ වෙලා දේශනා කළේ වෙනම මගක් වෙනම දහමක්. මේවා ග්‍රන්ථවල සූත්‍ර සහ පෙළ දහම් වශයෙන් පරිස්සම් කරලා දුන්නා අපේ මහා සංඝරුවන්. දුක් විඳින්න කටපාඩම් කරගෙන ඇවිදින් අනතුරුව ග්‍රන්ථකරණය කරලා. කුමටද මේවා සංරක්ෂණය කළේ? වැදුම් පිදුම් කරලා පින් සිද්ධ කරගන්න විතරද උපදින බුද්ධිමත් මිනිස්සුන්ට මේ තුලින් මේ පෙළ දහම තෝරාගෙන දුකටපත් වෙන හැටි තෝරාගෙන දුකින් මිදෙන්නද? අන්න ධර්ම ශ්‍රවණී මුඛ්‍ය පරමාර්ථය වෙන්න ඕන මේ බුද්ධෝත්පාදයේ උපන් මිනිසාගේ. ස්ත්‍රියගේ පුරුෂයාගේ ගිහියාගේ පැවිද්දාගේ භික්ෂුණියගේ භික්ෂුණියගේ උපාසකතුමාගේ උපාසිකාවගේ විශේෂයෙන් දුවගේ පුතාගේ. මොකද උන්ට තමයි මේකේ මෙලොව වශයෙන්ම ප්‍රතිඵල හුඟක් ලබන්න පුළුවන් වෙන්නේ. අනේ දුවගේ පුතාගේ ඒ ජීවිතේට මෙන්න මේ ජීවිතේ විඳවන්ට යන පාර වළක්වන්නට විඳින්න නම් අපට මේ බුදුරු පැහැදිලි කරලා දාලා වූ ස්කන්ධ පංචකයාගේ ඉපදීම මැරීම නම් වූ ෂණික ඒකකයේ පිළිබඳව දැක්මක් තියෙන්න ඕන. හැට පෙනෙන්නේ නැහැ. දැක්මක් තියෙන්න වෙනවා. ඒ නිසා මා කියනවා ආර්ය සම්මාදියේ දේශනා කළේ ස්කන්ධ පංචකය මුල් කොටගෙන ස්කන්ධ පංචකේ උපාදාන කර ගැනීම මිනිසාගේ වරදක් ඒන් දුක හැදෙනවා. ඒන් මිදීම බුදුරුහෙලි කළ මාර්ගයයි. දැන් ඔය වච්චගොත්ත පිරිවැජියා කතා කරපු කතාවක් තියෙනවානේ. එයා හමු වෙන අනිකුත් ආගමික නායකයෝ මේ සත්‍යයෙන් උපදින තැන් කියනවායි කියලා තියෙනවා. ඔබ වහන්සේ සමහර අයට උපදින තැන් කියන්නේ නැති වුණාට තවහරට උපදින තැන් කියනවා සමහරට කියන්නේ නැහැ කියනවා. දුක් නැති කරගත්තා, කෙලෙස් නැති කරගත්තා, ආශෝෂය කරගත්තා. මට ඒක තේරෙන්නේ නැහැ කියනවානේ. දැන් මෙතන බුදුන් වහන්සේ වදාරපු වචනේ ගන්න. සෝපාදානස්සකෝ හං වච්ච උත්පත්තිම් පඤ්ඤාපේමි. එහෙනම් අපායේ උපදින්නේ පවේ උපාදානයේ හින්දා නෙවෙයිද? දිව්‍ය ලෝක උපදින්නේ පිනේ උපාදානයේ හින්දා නෙවෙයිද? බඹලෝ උපදින්නේ ධානයේ උපාදානයේ හින්දා නෙවෙයිද? අන්න සම්මාදිට්ඨියේ උපාදානය තුල කාමසුගතිය බඹලෝ, මිත්‍යා දෘෂ්ටිය තුල අපාය, උපාදානය තුල තමයි අපා ගමන, බඹලෝ ගමන, දිව්‍ය ලෝක ගමන තිබෙන්නේ. උපාදානස්සකෝ හං වච්ච උත්පත්තිම් පඤ්ඤාපේ. මම උත්පත්ති පනවන්නේ උපාදාන සහිත නම් නො අනුපාදානස්ස. උපාදාන නැති කෙනාට උත්පත්ති පනවන්නේ නැහනේ. දැන් උපාදානයේ සිදු වෙන්නේ පංචස්කන්ධය තුල නම් පංචස්කන්ධය තුල උපාදානයේ සිදු වෙන ආකාරය අද්දණයකට ඒ සසරේ පමාව වශයෙන් තේරුම් ගන්න උපාදානයෙන් මිදෙන මඟ අප්‍රමාද වශයෙන් තේරුම් ගැනීම සඳහා සත්පුරුෂ සංසේවයේ සද්ධර්ම ශ්‍රවණය ඔබට අවශ්‍යයි නේද? මාර්ගඵල ලබන්නට නම් මේ ශාසනයේ භික්ෂුව භික්ෂුණී උපාසක උපාසිකා නෙමේ තව කුලක තවත් ඉන්නවා කුල හතරක්ම ඕනෑම කෙනෙක් අතමන්ට අදාළ යහපත් කාර්යය කරමින් මෙන්න මේ දස්සනේන සම්පන්නෝ මේ ස්කන්ධ පංචකේ නැමැති ඒකකය තුල අමුතු පාලනයක් ඒ හික්මවා ගැනීමක්. අන්න ස්කන්ධ පංචකේ නැමැති ඒකකේ පාලනය කරන්න පංචශීල වලට අටසිල් වලට දසසිල් උපසම්පදා සිල් වලට බෑ. එවන් පාලනය කරන්න පුද්ගලයා කය වචන. අන්න අපි පුද්ගල සංවරයක් තුළ ඉන්නවා. ඒකට යහපත් විපාක තියෙනවා ඇරුණාම ආර්ය සංවරය නෑ නේද? එහෙනම් අප ළඟ සීලයක් තියෙනවා. නමුත් ඒක සම්මත සීලය, ශික්ෂාපද සංවරය ඇරුණාම ආර්යකාන්ත සීලය වෙන්න බෑ නේද? ආර්යකාන්ත සීලයේ ස්කන්ධ පහෙන් පහට ආර්යයන් කැමති එකක්. අනේම බුදු සමයේ ආර්යකාන්ත සීලය කියලා එකක් තියෙනවා කියලා තේරුම් ගන්න. දැන් මෙන්න මේ ආකාරයට මම මේ දිට්ඨි තුන නියත මිත්‍යා දෘෂ්ටිය පවෙන් පරලෝ යාමක්. දසවත්වක සම්මාදිට්ඨිය පිනෙන් හෝ ධානයෙන් පරලෝ යාමක්. නමුත් ඒක පුද්ගල සම්මාදිට්ඨියකේ කර්ම විපාක සීමාව තුළ. දැන් තියෙනවා කර්මක්ෂය කිරීමේ කර්මය කියලා එකක්. ඒක තියෙන්නේ ආර්ය සම්මාදිට්ඨිය තුළ. කර්ම රැස් කළොත් භව ගමන හැදෙනවා. කර්මක්ෂය කරන්න ඕනේ සතර ගමන නිමා කරන්න. කර්ම අවුරුද්දට එකක් සිදුවෙන එකක් නෙමෙයි අරමුණක් පාසා වෙන දෙයක් නේ. අරමුණක් පාසා දකින්න ඕන වෙනත් දැක්මක් තියෙනවානේ. අන්නේ කරුණ පැහැදිලි වෙන්න වෙන්නේ. මෙන්න මෙය පැහැදිලි කර ගැනීම සඳහා තමයි ධර්ම ශ්‍රවණය අවශ්‍ය වෙන්නේ. මම හිතන්නේ සත්පුරුෂයන් කියන්නේ මේ කරුණ පැහැදිලි කරලා දෙන කෙනා. ඒ අයගේ කරුණ පැහැදිලි කිරීම ධර්ම දේශනය, සවන් දීම ධර්ම ශ්‍රවණයයි. අර බණහනවා කියලා බද්දවග්ගේ කුමාරුන්ට වදාළ පරිදි මේ තමා පිළිබඳව හොයා ගන්න ඕනනේ. තමා කයක් පුද්ගලයෙක් වශයෙන් ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි. නමුත් අසකන නාසය දිවකය තුලින් ක්‍රියාත්මක කොට ස්ත්‍රියට පුරුෂයාට ගිහියාට පැවිද්දාට කියලා නෑ. පංච උපාදානස්කන්ධයක් බවට පත් වෙනවා. පංචස්කන්ධ පරිහරණයක්. ස්කන්ධ පරිහරණයක් කරන්නේ.
එතකොට ස්කන්ධ පරිහරණය කියන කාරණාවේදී ඒක තුල බුදුවරු වෙනත් දර්ශනයක් පැහැදිලි කරනු ලබනවා. භවගාමී දර්ශනය වෙනකොට භව නිරෝධගාමී දර්ශනය. භවගාමී දර්ශනය තුල කර්ම විපාක තියෙනවා. භව නිරෝධගාමී දර්ශනය තුල තමයි මාර්ගඵල තිබෙන්නේ. අරියා අනාසවා ආර්ය සම්මාදිට්ඨියේ ආසව හේවත් දුකට හේතු අයින් වීමෙන් මගඵල සාත් වෙනවා. මේ පිළිබඳවයි අපිට ඉස්සරහට කතා කරන්න තියෙන්නේ. අදත් මම ඕන්න අදාළ තැනට ගෙනත් නැවැත්තුවා. එහෙනම් තේරුම් ගන්න ධර්ම ශ්‍රවණය කිරීම තුළ ඔබට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයෙන්තරව යහපත් දේවල් කරමින් ආර්ය සම්මාදිට්ඨිකවටපත් වෙන්න පුළුවන් නම් ඉහාත්ම වශයෙන්ම ඔබට මගඵල පිළිවිලින් නිවීම පිළිබඳවත් සැක හිතන්න කාරණයක් නෑ මේ ගෞතම සසන තුළ කියන එක තේරුම් ගන්න. අදාළ කරුණු තේරුම් ගනිමින් මාර්ගයේ පාදා ගැනීමට මෙම ධර්ම දේශනාව, ධර්ම ශ්‍රවණය, ධර්ම දානය හේතු ආසනාව වේවායි කියන සුභාශිංසනයේ ප්‍රාර්ථනා කරමින් මම ධර්මානුශාසනාව මෙතකින් අවසන් කරනු ලබනවා. අද ධර්මානුශාසනාවෙහි සදහැවර අනුග්‍රහක දායකත්ව දරන්නා වූ පින්වතුන් කොට්ටාස 4ක් ඉන්නවා. මේ හැම දෙනාගේ නාම ලේඛන බලාපොරොත්තු කියවා පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ අනුව නිට්ටඹුව රම්පකුණගම සී ඉරක් D3 ඉරක් 11 පදිංචි ගාමිණී කාර්යවසම් මහත්මයා දායකත්වයෙන් දරන අතර උපන්දින සැමරීම් තිබෙනවා. 22/3/12 දිනට දිනෝක සාරංග කාර්යවසම් පුතාගේ උපන්දිනය සමරනවා. 22/1/14 දිනට යුතුලි ආවින්දි කාර්යවසම් මිනිබිරිය උපන්දිනය සමරනවා. 22/1/1 ප්‍රමුදි ගිහානි වීරසිංහ දුව උපන්දිනය සමරා තිබෙනවා. මේ හැම දිනාට සුබ උපන්දිනයක් සමග නිදුක් නිරෝගී සුව චිරජීවනයේ ප්‍රාර්ථනා කරන්න බලාපොරොත්තු වෙනවා. පරලෝසෙපත් සුමනා කාර්යවසම් මෞතුමිය, පරලෝසෙපත් ඇල්බර්ට් කාර්යවසම් පියතුමන්, පරලෝසෙපත් අමරා සිංහනාත මෞතුමිය, පරලෝසෙපත් එඩ්වින් සිංහනාත පියාණන්, පරලෝසෙපත් ආර්.ජී. රංහාමි ගමගේ මෞතුමිය, පරලෝසෙපත් ප්‍රෙඩී කරුණාරත්න සොහොයුරා යන්නා වූ නැසී ගිය පවුලේ සියලු දෙනා ගෞරවයෙන් සිහිපත් කරන අතර අවශ්‍ය නම් මේ පින් අයිති වේවා. දේශකයන් වහන්සේට හා net FM කාර්ය මණ්ඩලයට සෙතක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්වත් වේවා කියලා ප්‍රාර්ථනා කරලා තිබෙනවා. දෙවෙන්න අලව්ව මහරච්චි මුල්ල දෙල්ගහ මඩම පදිංචි විශ්‍රාමික විදුහල්පති සාමවෙනිසුර සුනිල් සමරවික්‍රම මහතා, දියණිය චන්ද්‍රිකා ජයසිරිපුර සමග ධර්මා සමරවික්‍රම, වජිරා සමරවික්‍රම, අයිරාංගනී සමරවික්‍රම, රෝහිණී සමරවික්‍රම සහ නන්දනී කුමාරි සමරවික්‍රම යන මහත්ම මහත්මීන් නැත්නම් පින්වතුන් අනුග්‍රහ දායකත්වයේ දබා දී තිබෙන්නේ. අරමුණු අතර 2019 3වෙනි මාස 14 වෙනි දින අභාව ප්‍රාප්ත වන්ට යෙදුනා වූ ජයන්තා රාජගුරු ගුරු මාතාවට සහ සියලු මියගිය ඥාතීන් ගෞරවයෙන් සිහිපත් කොට නිවන් සුව ප්‍රාර්ථනා කිරීම පළවෙනි අරමුණ වෙනවා. සියලුම ලංකාවාසී ලෝකවාසී ජනතාවට නිදුක් නිරෝගී සුවය සහ චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීම, ධර්ම අවබෝධය ප්‍රාර්ථනා කිරීම දෙවෙනි අරමුණ වෙනවා. දේශකයන් වහන්සේ ඇතුළු සියලුම සංඝ පරපුරට ඉක්මනින් චතුස්සත්‍ය අවබෝධය සඳහා මං පෑදේවායි ප්‍රාර්ථනා කිරීම ඊළඟ අරමුණ වෙනවා. net FM කාර්ය මණ්ඩලය හටත් නිදුක් නිරෝගී සුව සහ චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීම ඔවුන් අරමුණු කොටගෙන තිබෙනවා. ඒ වගේම රුවන්පුර 498න් 1A නිවසේ පදිංචි සරණා සේනාරත්න මෑණියෝ අනුග්‍රහක දායකත්වයේ දරනවා. අරමුණු අතර මාර්තු මාස 16 වන දිනට උපන්දිනයට සුබ පැතීම, මාර්තු මාස 16 වෙනි දිනට වසර 48ක් වන මිලාන් පුතට නිදුක් නිරෝගී භාවයේ ප්‍රාර්ථනා කරන අතර භාර්යාව හා ඉගෙනු ලබන දරු දෙදෙනාගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. පවුලේ අනිත් දරුවන් හා මුණුබුරු මිනිරයන්ටද අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. සේනරත්න පවුලේ දෙපාර්ශ්වයේම මියගිය සියලුම ඥාතිහිත මිත්‍රාදීන්ට උපහාරයක් වේවා. අවශ්‍ය කෙනෙක් නැත්නම් මේ පින අනුමෝදන් කරගෙන නිවන් සුව ළඟා කරගනිත්වා. ධර්මදේශකයන් වහන්සේටද තව තවත් සුමිරි දහම් දෙසීමට දීර්ඝ කාලයක් නිදුක් නිරෝගී වැඩවසත්වා කියලා ප්‍රාර්ථනා කරලා තිබෙනවා. ඒ වගේම ඊළඟ දායකත්වය ඇමරිකාවේ ලාස් වේගස් නුවර වාසය කරන සුමිත්‍රා කළුතර මහත්මිය දරා තිබෙනවා. දිදුල කපුගම පුතණුවන්ගේ උපන්දිනයට ආශිර්වාද කිරීමටත් අධ්‍යාපන කටයුතු සාර්ථක වේවායි ප්‍රාර්ථනා කිරීමටත් මෙම දායකත්වය දරා තිබෙනවා. ඒ වගේම
අනුර කපුගම ස්වාමි පුරුෂයාට නිදුක් නිරෝගී සුව සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමත් තරමක් වෙනවා. ගුණවතී කළුතර මෑණියන්ට, මාටින් සිල්වා පියාණන්ට, සරෝජා දමයන්ති කළුතර සොයුරිය ඇතුළු මියගිය ඥාතීන් ගෞරවයෙන් සිහිපත් කොට අවශ්‍ය කෙනෙක් නැත්නම් පින් අනුමෝදන් කර ගැනීවායි කියන ප්‍රාර්ථනාවක් කරනවා. දේශකයන් වහන්සේටත් නෙත් FM කාර්ය මණ්ඩලය ඇතුළු ලෝකවාසී සියලු සත්ත්වයින්ටත් උතුම් චතුස්සත්‍ය අවබෝධ වේවායි ප්‍රාර්ථනා කිරීමත් කරනු ලබනවා. නෙත් FM ධර්මදක්ෂිනා තුළින් මම ධර්මදේශනාව දේශනාව කර ගැනීම සඳහා මූලිදායකත්වය දරා ධර්මදේශනා කරවා ගැනීමෙන් ධර්ම ශ්‍රවණයෙන් ධර්ම දාණයෙන් ජනිත කරගත්තා වූ ආනිසංස මත පිහිටා. පළමුව උපන්දින සැමරූ සියලුම දූ දරුවන් වෙන් කල්පනා කරන නිදුක් නිරෝගී සුවපත් සුබ උපන්දිනයක් වේවා. අනාගතයේ යහපත් වේවා, සදහම් මඟ පෑදේවා. පරලොස්සේ පත්තන්ට දෙනා වූ මව්පිය ගුරු නෑදෑ බන්දු මිත්‍රාදී සියලු දෙනා වෙනුවෙන් ප්‍රාර්ථනා කරන්න උපහාරයක් වේවා. යමෙක් ඥාතිත්වය තුළ ඔබේ පින නැමැති උදව්ව බලාපොරොත්තු වන්නේ නම් පින අනුමෝදන් කරන ජීවිතය සුවපත් කරගනිත්වා, සැපෙන් සැපයට පැමිණිත්වා, මතුපදිනා භවයකදී යලිත් වතාවක් මිනිසත් බව ලබා කල් නොවේවා ජීවිතයේ මුලදීම බුද්ධ ආදී මහෝත්තම කල්යාණ මිත්‍රයන් ලබා ආර්ය සම්මාදිට්ඨියට පැමිණෙන මාවත විවර කර ගැනීම තුළින් සකල දුක්ඛයන්ගේ නිමාවන්නා උතුම් නිර්වාණ සුවයෙන් සැනසෙන්නට හේතු වාසනා වේවායි සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අනුග්‍රහක භාවතුන් වශයෙන් කටයුතු කළා වූ මූලික හතර දෙනා ප්‍රමුඛ අනුග්‍රහක භාවතුන් සියලුම දෙනාටත් ධර්ම ශ්‍රවණය කළා වූ සියලු දෙනාටත් අනුග්‍රහය දැක්වූ සියලුම දෙනාටත් මෙම ආනිසංසස අවබෝධය මෙලොව වශයෙන්ම දුක් නිරෝගී සුව සහ චිර ජීවනයේ පිණිස හේතු වේවා. යනින ගමන් බිමන්ද රැකියා ආදී කටයුතුද යහපත් අනාගත බලාපොරොත්තුද දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. පවතින රෝග පීඩාවක් නැත්තම් දුර වේවා. අලුත් රෝග පීඩාවකටපත් නොවේවා. පවිත්‍ර මිත්‍ර සේවනයන් ගෙනියන්න වේවා. කල්යාණ මිත්‍ර සේවනය ලැබේවා. ඔබ ප්‍රාර්ථනා කළ පරිදි දේශකින් වහන්සේලාට ඒ වගේම සින්නෙත් කාර්ය මණ්ඩලයට සිතක් සාන්තියක් යහපතක් වේවා. ඔබ අප හැම දිනාටම බුද්ධ ආදී මහෝත්තම කල්යාණ මිත්‍ර සේවනයේ මුතුලින් මේ ආර්ය සම්මාදිට්ඨියට පැමිණෙනා වූ මංපෙත් විවර කරගෙන සකල දුක්ඛයන්ගේ නිමාවන්නා උතුම් නිර්වාණ සුවය සැනසීම හෙවත් ලෝකෝත්තර සුවයට හිමිකම් කියනට ගෞතම සාසනය ඉක්මවා නොයා මෙම ධර්ම අවබෝධයේ හේතු ආසනාව වේවායි හැමෝම සාදු කියලා අදිෂ්ඨාන කරගන්න ප්‍රාර්ථනා කරගන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු තං සදා. සෑම දිනාටම තෙරුවන් සරණයි.